ඉතින් මේ අපි දැන් නිලාවේලි බීච් එකට යන්න තමයි හදන්නේ. යාගේ පොඩ්ඩක් චේන් එක පොඩ්ඩක් ඇජස් පාරක් දැම්මා. Hello everyone, I am Nilanjana from Sri Lanka. 2013 I start to travel around Sri Lanka by motorcycle. So adventure is continue. Keep in touch. Hello everyone, good morning. අදත් අලුත් එපිසෝඩ් එකත් එක්ක එකතු වුණාට අද ඉන්නේ ට්‍රින්කෝවල. ඉතින් ට්‍රින්කෝවලින් නිලාවේලි බීච් එක බලලා නිලාවේලි බීච් එකෙන් තව ට්‍රින්කෝවල බලන් තියෙන ටයිම් ටික බලලා හැමම මඩකලපුව හරහා අරුගම්බේට යන්න තමයි අපි ප්ලෑන් කරන් ඉන්නේ. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එකක් මම දැන් ඉන්නේ නිලාවේලි බීච් එකේ. ඉතින් මට පිටිපස්සෙන් ඔයාලට පේනවා ඇති මේ පිජන් අයිලන්ඩ් එක තියෙනවා. ඉතින් ඒවට යන්න ටයිම් එකක් නැහැ. මොකද අද ආරුගම්බේ වෙනකන් අදින්න ඕන හින්දා. ඉතින් යමු ආරුගම්බේ. තවත් බලන්න පුළුවන් ට්‍රින්කෝලින් බැටිකොල වලට එනකොට සේකුවාවිල පන්සල. ඉතින් දැන් මම මේන් රෝඩ් එකේ එනකොට මමට හැරිලා තියෙන පාරක් සේකුවාවිල පන්සලට යන පාර කියලා බෝඩ් එකක් ගහලා තියෙනවා. මම ඒ පාරේ හැරිලා දැන් සේකුවාවිල මේ පන්සල පැත්තට යන ගමන් තමයි ඉන්නේ. තනියම එන අපි තනියම යන්නමු නැත මෙහි නවතින්නේ. තනියම එන අපි තනියම යන්නමු නැත මෙහි නවතින්නේ. කොපමණ තිබුණත් කල හොඳ නරකයි යන කල ගෙනියන්නේ. තනියම එන අපි තනියම යන්නමු නැත මෙහි නවතින්නේ. සටනට වැදුනේ ලේසල වූයේ අපමණ දිවි නැසුවේ. සටනට වැදුනේ ලේසල වූයේ අපමණ දිවි නැසුවේ. මිතුරන් නැතිවියේ සතුරන් ඇතිවියේ මොනවද ඔබ ලැබුවේ. මොනවද ඔබ ලැබුවේ.